Hi cooking spot YouTube channel එකෙන් ඔන්න මම අද ඔයාලට අරන් ආපු රෙසිපි එක ඔයාලා වීඩියෝ එක පටන් ගනින්දිම දකින්න ඇති. අපි අද හදන්න යන්නේ අනියන් සමෝසා. මේ අනියන් සමෝසා එක ගෙදර පාන් පිටි ලුණුයි තියනවා නම් ඔයාලට ඉක්මනින් හදලා රස බලන්න පුළුවන්. මුලින්ම අපිට ලුණු ඕන වෙනවා. ඒ වගේම අමු මිරිස් ලුණු අරන් තියනවා. ඒ වගේම කෑලි මිරිස් කරපිංච ඕන වෙනවා. ඒ වගේම පාන් පිටි මද උණුසුම් වතුර ටිකක් අරන් තියනවා. අපි මුලින්ම පාන් පිටියකට ලුණු එකතු කරගන්නවා. ඊළඟට පාන් පිටි ලුණුයි හොඳින් කලවම් කරලා මේ විදිහට මද උණුසුම් වතුර ටිකෙන් ටික එකතු කරගන්නවා. එකපාර වතුර වැඩියෙන් එකතු කරගන්න එපා. මේ වගේ ටිකෙන් ටික එකතු කරලා ඩෝ එක හදාගන්න. මේ වෙලාවේ මම පොල් තෙල් ටිකකුත් එකතු කරා. දැන් අපි මේ ඩෝ එක හොඳින් අතින් අනාගමු. මේ විදිහට ඩෝ එක ඇලෙන්නේ නැති ගාන වෙනකන් හදාගන්න. ඊළඟට උඩින් පොල් තෙල් ටිකක් එකතු කරගන්න. දැන් අපි මේ ඩෝ එක විනාඩි 10ක් 15ක් වගේ වහලා තියමු. ඊළඟට අපි දැන් යන්නේ සමෝසා එකේ ෆිලිං එක හදාගන්න. මේ විදිහට පෑන් එක ලිපේ තියලා මම තෙල් ටිකක් එකතු කරගත්තා. ඒකටම ලුණු ඒ වගේම අමු මිරිස් කරපිංචා මේ ටික එකතු කරලා මේ ලුණු මිශ්‍රණය හොඳින් කලවම් කරගන්නවා. මේ මිශ්‍රණය ගොඩක් තැම්බෙන්න ඕනේ නැහැ. ටිකක් තැම්බුනහම ඇති. ඊළඟට අපි මේකට කෑලි මිරිස් එකතු කරගන්නවා. කෑලි මිරිසුයි ලුණුයි මේ විදිහට හොඳින් කලවම් වුණාට පස්සේ අපි ඒක වහලා පැත්තකින් තියලා ඊළඟට අපි දැන් සමෝසා ටික හදාගමු. මේ විදිහට කොටස් වලට කඩලා ඔයාලා බෝල කරගන්න. ඊළඟට මේ විදිහට පැතිලි කරලා රෝලින් පින් එකකින් මේ විදිහට ගොඩාක්ම තුනී වෙන විදිහට තුනී කරගන්න. ගොඩාක් මහත වුණොත් සමෝසා එකේ ෂීට් එක මහත වෙනවා. ඒ නිසා මේ විදිහට ගොඩාක් තුනිවට හදාගන්න. අපි දැන් හදාගත්ත සමෝසා එක මේ විදිහට පෑන් එකට දාලා අඩුම ගින්දරේ රත් කරගන්නවා. මේ විදිහට දෙපැත්ත දාලා රත් කරගෙන අපි දැන් මේ ටික ඔක්කොම තියලා එක හැඩයකට කපාගමු. මේ සමෝසා ෂීට් එකේ ඉතුරු වෙච්ච කෑලි ටික අපි ඒකත් තෙලට දාලා බැදලා එහෙමම ලුණු මිශ්‍රණයත් එක්ක එකතු කරගන්නවා. මේකත් නිකන් පපඩම් වගේ. ඔයාලට මේ ලුණු මිශ්‍රණයට කලවම් කරලා සමෝසා එකට එකතු කරාම හොඳ රහක් එනවා. දැන් අපි සමෝසා ෂීට් එක දෙකට කපා ගත්තා. ඊළඟට මෙන්න මේ විදිහට සමෝසා එකේ හැඩය හදාගත්තට පස්සේ පාන් පිටි මිශ්‍රණයෙන් ටිකක් ගාලා අලව ගන්න. පාන් පිටි මිශ්‍රණය හදන්න මං හිතනවා ඔයාලා දන්නවා ඇති කියලා. අපි කලින් වීඩියෝ වලත් හදලා තියෙනවා. පාන් පිටි වලට වතුර ටිකක් එකතු කරලා මේ විදිහට ගම් එකක් වගේ ඇලෙන පදමට හදාගන්න. ඊළඟට මේ විදිහට ෆිලිං එක දාලා මේ විදිහට වටේට පාන් පිටි ටික ගන්න තියෙන්නේ. හොඳින් පාන් පිටි ටික ගෑවුනම හොඳින් ඇලවෙනවා. මේ තියෙන්නේ අපි හදාගත්ත සමෝසා ටික. අපි එහෙනම් මේ ටික අඩු තෙල් ප්‍රමාණයකින් බෙදගමු. ඔයාලා මේ සමෝසා බදෙද්දි non stick භාජනයක් පාවිච්චි කරන්නේ නැතුව මේ වගේ ඇලුමිනියම් භාජන භාවිතා කරනවා නම් ඉක්මනින් ඔයාලට සමෝසා ටික බෙද ගන්න පුළුවන්. ඒ වගේම
මේ වගේ පොඩි භාජනයක් ගත්තොත් තෙල් වැඩියෙන් පාවිච්චි කරන්නේ නැතුව අඩු තෙල් ප්‍රමාණයකින් ඉක්මනින් සමෝසා ටික බැද ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි හදාගත්ත අනියන් සමෝසා ටික. මං හිතනවා ඔයාලටත් මේ වගේ රෙසිපි එකක් ඉක්මනින් හදලා රස බලන්න පුළුවන් වෙයි කියලා.